මේ එක්තරා දුර්මතයක් පැතිරීගෙන යන හාර්ට් ඇටැක්යක් හැදෙන්න මාසයකට කලින් එනවයි කියලා හාර්ට් ඇටැක්යක් එනවයි කියලා දැනුම් දීමක් එනවා කියලා. එහෙම එන්නේ නැහැ මන් දන්නේ මේ මෙහෙනම් එහෙම ලියුමක් එන්නේ නැහැ ඔයාට ලබන මාසේ හාර්ට් ඇටැක්යක් හැදෙනවයි කියලා. එහෙම එකම දේ ඉතින් තමන් ප්‍රවේශම් වෙන එක තමයි. එහෙම නැතුව කොහෙවත් නැහැ. ඒක මහා බොරු කතාවක්. මේ දැන් මේකට මට ඉන්න සබ්ස්ක්‍රයිබර්ස් අඩු වෙන්න පුළුවන්. නමුත් හાર્ට් ඇටැක්යක් ඇති වුණාට පස්සේ දැනගන්න පුළුවන්. ඉතින් හાર્ට් ඇටැක්යක් හැදෙන්න සම්භාවිතාවයක් තියෙන ඒ හේතු අඩු කරගන්න ඕන එකක් තමයි ඉතින් ප්‍රධානම දෙයක් බ්ලඩ් ප්‍රෙෂර් එක. ඒක විතරයි ඉතින් අපිට ලේසියෙන් මනින්න පුළුවන්. ඉතින් හાર્ට් ඇටැක්යක් හැදුණෙන් පස්සේ දැනගන්න පුළුවන් එකක් තමයි මේක. ඉතින් හાર્ට් ඇටැක් එකක්ද කියලා දැනගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ බ්ලඩ් ප්‍රෙෂර් මැෂින් එකක් තියෙනක. මම කියන්නම් අපේ තාත්තගේ කතාව. මම එතකොට බොහොම පුංචි, මං ඉස්කෝලේ 6 පන්තියේ හිටියේ. ඒ කියන්නේ මට වයස අවුරුදු 11ක් විතර ඇති. ඒ කියන්නේ 1966 66 අගභාගේ උදේ ඉඳලා තාත්තා ටිකක් පපුරු දෙනවා කියලා කතා කරා. ඉතින් කිව්වා එපා ඉතින් ඔය සිද්ධාර්ථ තෛලයේද අරවද මේවද තින සිංහල බෙහෙත් සේරම කරා. සිංහල වෙද මහත්තයෙක්කුත් එක්කන් ආවා මං හිතන්නේ. මට ඉතින් එච්චර තේරුමක් නැහැ. මම මට පුංචි කාලේ මේ එයාත් මොන හරි තෙල් වගේක් ගෑවා. ඒ උනට මොකක්වත් අඩුනේ නැහැ. ඊට පස්සේ ඉතින් අපි හැන්ද වෙනකම් ඉඳලා තීරණය කරා ඉස්පිරිතාලේ අරන් යනවා කියලා. ඉතින් ඒ උනට අර ඉංග්‍රීසි මේවා වල උපදේශයක් තියෙනවනේ. ඔය අපි ඉතින් සේරම පිළිපදින්නේ ඇමරිකාවේ කියන ඒවා, එංගලන්ත කියන ඒවානේ ළඟම තියෙන ඉස්පිරිතාලයට ගෙනියන්න කියලා. ඉතින් අපි ළඟම තියෙන ඉස්පිරිතාලයට ගෙනිච්චා එල්පිටි. ඒකට ගෙනියන්නත් ඉතින් අපේ ගම තියුනේ එල්පිටි ඉඳලා හැතැම්ම නෙමෙයි, ඔව් හැතැම්ම 6ක් විතර දුරින්. ඉතින් වාහන දෙකයි ගමේම තියෙන්නේ. ඒගොල්ලෝ හයර් දුවනවා. ඒක තමයි ඒගොල්ලන්ගේ බිස්නස් එක. ඉතින් එයින් එක කාර් එකක් හොයාගෙන අල්ලගෙන අපි තාත්තව එක්කන් ගියා. මම පොඩි එතකොට අයියලා අක්කලා තමයි ඉතින් එක්කන් ගියේ. අම්මා අජ්ජියා මට මතක හැටියට. ඉතින් ගිහිල්ලා ඉස්පිරිතාලේ බාර දුන්නා. මං හිතන්නේ දොස්තර මහත්තයෙක් ඇවිල්ලා බැලුවේ නෑ, නර්ස්ලා තමයි හිටියේ. ඉතින් හැන්ද වෙනකම්ම අම්මා හිටියා. ඊට පස්සේ අම්මා ආපහු ආවා රෑට ගෑනු කට්ටියට ඉන්න දෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ අයියා කෙනෙක් හිටියා. අයියාත් යන්තම් නිකන් ඕ ලෙවල් පාස් වුණා විතරයි මං හිතන්නේ. ඒ තත්ත්වේ එයා නැවැත්තුවා. ඊට පස්සේ නර්ස්ලා විතරයි මං හිතන්නේ බලලා තියෙන්නේ. දොස්තර කෙනෙක් ඇවිල්ලා බලලා නැහැ. මම ඒක හරියටම කියන්න දන්නේ නැහැ. මොකද මට පුංචි කාලේ ඒගොල්ලෝ බලලා කියපු එක තමයි පීඩනය අඩු වෙලා කියලා. ඒක ඒකයි කියලා කියලා ලෙඩේ. ඉතින් මං මේක ගැන පස්සේ කාලෙක මේ මෑත කාලේ ඉතින් දුරදිග බැලුවාම එක ප්‍රධානම ක්‍රමයක් තමයි දැනගන්න පුළුවන් බ්ලඩ් ප්‍රෙෂර් එක අඩු වෙනවා හાર્ට් ඇටැක් එකක් නම්. මොකද වෙන වෙන ක්‍රමවලින් බඩරි දෙනවා, උරේරි දෙනවා, ඒ වගේවා වෙන ගොඩක් හේතු නිසා වෙන්න පුළුවන්. නමුත් ඉතින් බ්ලඩ් ප්‍රෙෂර් එක අඩු වෙන්න සාමාන්‍ය අපි හිතමු 120යි 80යි වගේ තියෙනවා නම් සාමාන්‍ය ඒකට 100ට වඩා අඩු වෙන්න එකම හේතුව තියෙන්නේ බ්ලඩ් ප්‍රෙෂර් එක අඩු වීම. ඒක නිකන් අර වාහනයක එන්ජිම නවතින්න නිකන් ඉස්සෙල්ලා නිකන් බොහොම ස්ලෝලි යනවනේ ගැස්සි ගැස්සි, අන්න ඒ වගේ තත්ත්වයක්. මොකද හෘදේ මාංශ පේශි වලට ලේන්නේ නැති වුනහම හෘදේ හරියට ස්පන්දනය වෙන්න විදිහක් නැහැ. ඒකට ලේ පොම්ප කරන්න විදිහක් නැහැ. ඉතින් එහෙම වුණාම ප්‍රධානම දේ තමයි අපිට දැනගන්න පුළුවන් බ්ලඩ් ප්‍රෙෂර් එක අඩු වෙනවා. ඉතින් බ්ලඩ් ප්‍රෙෂර් මැෂින් එකක් එච්චර වියදම් සහිත දෙයක් නෙමෙයි. අපේ ගෙදරම හිටියා එතකොට ඇත්තටම මිඩ්වයිෆ් කෙනෙක්. නමුත් ඉතින් එයාට මිඩ්වයිෆරි ගැන අවබෝධයක් තිබුණා මිසක් වෙන දේවල් ගැන අවබෝධයක් තිබුණ නැහැ. ඉතින් ඒක එක අතකට හරිම අපරාධ අපේ ක්‍රමයක් අපේ තියෙන්නේ. ඉතින් ඒගොල්ලන්ට අනිත් දේවල් ගැනත් සෑහෙන අවබෝධයක් දුන්නා නම් ඉතින් බ්ලඩ් ප්‍රෙෂර් මැෂින් එක $30
ඩොලර් 30 කියන්නේ රුපියල් 600ක් නෙමෙයි 6000යි 6000යි. ඉතින් එහෙම එකක් අරගෙන තිබිලා කාගේ හරි ජීවිතයක් බේරගන්න පුළුවන් වුණා නම් ඒක කොච්චර වටිනවද? ඉතින් ඒකම තමයි මම ඕගොල්ලන්ට කියන්නේ. ඉතින් බ්ලඩ් ප්‍රෙෂර් මැෂින් එකක් තියෙන එක ඕගොල්ලන්ගේ පවුලේ බාප්පලා මාමලා අක්කලා අයියලා කට්ටිය ගොඩක් ඇතිනේ. ඒගොල්ලන්ගේ කාට කාගෙත් සුභ සිද්ධිය තමයි. අපි බලමු මේ වීඩියෝ එක තවදුරටත් කරනවාද කියලා. ඕකේ. මේ ඉතින් රුධිරය පොම්ප කරන්න බැරි නිසා රුධිරයේ පීඩනය අඩු වෙනවා. ඉතින් ඕකේ මම මේක බලන්නම්. මේක වෙනුවෙන් වීඩියෝ එකක් දිගටම කරන්න. මම මේක දැනට මෙතනින් නවත්වන්නම්කෝ.